सुबह दसा कया मे कतला इन्े समीर टेक् ब्रो यूट्यूब चैनल के तावत वीडियो का मे वीडियो गिनावे स्मार्टफोन सिंधु हनोया दैनगत युतम रहस्यन इतम फोन भाविता करना दावसगढ़ विनाड़ की बैको सिंधु हन पुर्दला इनवा समारेट दावस पुराम वयागे हेम्रियरा सिंधु हन के पुड़वांग वा नितर सिंधु हन के नौनाथ मम्मे गिना तीन देवाल दैनगिन इन गोड़ा प्रयोजन वेवी एवगे मैं हितनोड़ा गोड़ा देवाल मे वीडियो वैट इगन ग विश्वास प्रयोजन होम थियेटर सिंधु हनोट दम्मे गेट लोट नितरम मून दिन समहार विलावट सिंधु हनोट वैट हिति किसीम बेसम शब्दे मदिकला नम दम्मे वैट पुलवांग हेम्री वेल हो गेदर तीन बफोलो शब्दे सह बेसग तीयन देगुने वैडर गशेष गेदर तीयन बफोलोट सह हेडफोन चोल्ट मेदे हितागन बेरीतर क्वालिटी साउंड सह बेसगन वेदगा पर्यटम सामान्य सिंधु हन ऐपेगा ओपन कर ग सैमसंग म्यूजिक प्लेयर का भाविता करने सा सैमसंग म्यूजिक प्लेयर का ओपन करगा वह म्यूजिक प्लेयर ऐप का भाविता करने नेता वेट पुल अमे सैमसंग म्यूजिक की ऐप का डाउनलोड करगा मे प्लेयर का सैमसंग फोन वोल्ट भी तरह में हेम फोन निकट भाविता करने पुलवांग ये वगे में गोडा फीचर्स थी ना प्लेयर का ओपन करगा तर पास से वाट वे म्यूजिक प्लेयर के कोहरी तन का मेन मे वगे आइकन का बलागन लबे भी अनिवार्य में आइकन का हेम फोन निक सह हेम म्यूजिक प्लेयर के मैं बलागन पुलवांग मे तीन म्यूजिक प्लेयर की पे वेट पेन मे म्यूजिक प्लेयर हेम वर्गे मे ऐकन का बलागन पुलवांग इतिंग मे ऐकन होगा मे दीर मे ऐकन दिनोने इट पास मैंने मेवागे इंटरफेस अक्लामा मे दीर ओन करगा ऑप्शन काव तो मे ऑप्शन का ओन करगा इत मे इंटरफेस हापीट पुलवांग अपे सिंधु बेसग सह शब्दे अपी कैमती धीरे विनाकरगा ब्लूटूथ हरह बफर लेक कि सिंधु हनवना ये बफर लेके हितागन बैरीतर बेसग मे हरह गन पुलवांग वर करन तीन सिंधु प्ले करला मे ऑप्शन कैमती धीर डीबी गान एडजस्ट करगन बेसग सह साउंड हदा गनक वह हेम्री को बफर लेक कनेक्ट करला मे देवाल एडजस्ट म्यूजिक प्लेयर मे विधिट एक्स्ट्रा बेस गुलवांगारियट गैलपिन हदा गन पुलवांग इत मेन मे विधिट पुलवांग म्यूजिक एक्सपीरियंस सह क्वालिटी का वैडी कर गन मम्मी विडिंग एरगन देवनी रहस फोन का भाविता करना गोडाकम सिंधु हन भाविता करें अपे हेम प्रियक इतिंग हेम प्रियक हरह सिंधु हन दैन लि साउंड अपे कांद हरियटम बैलेंस वेला नवे लेने समहार लाट अपे हेम प्रियोल तीन एक दोष निषाद मेदे सिद्धुनवा एवगेम अपे कांदेक समान अहन नति निषाद मेदे सिद्धुन पुलवांग नमू तपिट हरियटम अपे कांद हेम प्रियके साउंड बैलेंस कर लदागन पुलवांग ऑप्शन का अपे हेम फोन एक सैडिंग अपने लबादी प्रयोजन वह पार्लमेंट मोयागे फोन के प्रधान सेटिंग्स मे विधि ओपन कर गना इट पास वैगे सेटिंग्स वाल मेन मे वगे सर्च बाय का बलागन लबे भी वह मे सर्च बाय के साउंड बैलेंस के सर्च कर गोने इवागे समहार फोन वाल मेक ऑडियो बैलेंस के सर्च करामा तेना वस्ता तेनवा मम्मे विधि साउंड बैलेंस के सर्च कर गवा हरी इट पास मेन मे वगे सेटिंग फेना भी इतिंग मे ऑप्शन मे विधि यानोने इलाट वाट मे विधि हेम प्रिय के साउंड बैलेंस करना पुलवांग ऑप्शन लबेनवा मेतन मे तीन कनेक्ट ऑडियो की ऑप्शन तम हेम प्रिय साउंड बैलेंस करना ऑप्शन मेतन अनिवार्य हेम प्रिय कनेक्ट कर लाइन मेतन आप पुलवा मे लाइट हरा हेम प्रिय के स्पीकर के साउंड हरियट बैलेंस कर गन उदाहरण दीर मे लाइट मेन मे यात्रा गेनियन हेम प्रिय के दाकुन पैते साउंड वैडेनवा इवा मेन मे यात्रा गेनियन वम पैते साधे वैडेनवा इतनी पुलवांग हेम प्रिय देख खान दर कनेक्ट कर
කරගෙන කන් දෙක ගැළපෙන විදිහට සවුන්ඩ් එක බැලන්ස් කරලා හදාගන්න. ඉතින් මම හිතනවා මේ ඔප්ෂන් එක ගැන ඔයා ගොඩක් දුරට නොදැන හිටිය ඔප්ෂන් එකක් වෙන්න ඇති කියලා. මම මේ විදිහකින් අරගෙන යන ෆෝන් එක හරහා සින්දු අහන ඔයා දැනගත යුතුම ප්‍රයෝජනවත් වෙන තුන්වෙනි රහස මේ දේ ඔයා රාත්‍රී කාලෙදී සින්දු අහගෙන නිින්දට යන කෙනෙක් නම් ඔයාට මේ දේ ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේ මේ දේ ඔයාගේ ෆෝන් එකේ නිකරුණේ බැටරි බහිනක වළක්වා ගන්න සහ ඔයාගේ සෞඛ්‍යයට මේ දේ ගොඩක් වැදගත් වෙවි. අපි ගොඩක් අය කරන දේ තමයි සින්දුවක් ප්ලේ වෙන්න දාලා නිදා ගන්න එක. එතකොට මේ ප්ලේ වෙන්න දාපු සින්දුව හෝ සින්දු කීපය අපි ඇහැරෙනකම්ම ප්ලේ වෙනවා. අවදි වුණාට පස්සේ තමයි අපි ඒක නතර කරන්නේ. ඉතින් ගොඩක් අය නොදන්න දෙයක් තමයි අපේ කන් දෙකට එක දිගට ශබ්ද ඇහෙන එක කන් දෙකට හානි වෙන එක බලපාන්න පුළුවන්. සමහර විට කාලයක් යනකොට ওই කන් දෙක ඇහෙන්නේ නැති තත්ත්වයට එන්න උනත් ඒක බලපාන්න පුළුවන්. ඒ වගේම අපි මේ විදිහට සින්දුවක් ප්ලේ වෙන්න දාලා නිදා ගත්තාම අපිට නිින්ද ගියත් නිකරුණේ සින්දුව ප්ලේ වෙලා උදේ වෙනකොට ෆෝන් එකේ බැටරිය එක හොඳටම බැහැලා තියෙනවා. රාත්‍රී කාලේ නිතරම සින්දු අහනගෙන ඉන්නම් ඔයා මේ ගැටලුවට ඕන තරම් මූණ දීලා ඇති. නමුත් මේකට හොඳ ඔප්ෂන් එකක් අපේ හැම මියුසික් ප්ලේයර් එකම වගේම ලබා දීලා තියෙනවා. අපිට පුළුවන් අපිට නිින්ද ගියාම අපි අහන සින්දුව නතර වෙන විදිහට හදාගන්න. මේ දේ ඔයාගේ කන් දෙක පරිස්සම් කරගන්න වගේම බැටරිය එක ඉතිරි කරගන්නත් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඔයා පරිණිතම ඔයා භාවිතා කරන මියුසික් ප්ලේයර් ඇප් එක ඕපන් කරගන්න. මම ඉදිරිය මම භාවිතා කරන මියුසික් ඇප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ මියුසික් ප්ලේයර්ගේ සෙටින්ස් වලට එන්න තියෙන ඔප්ෂන් එක ඔයාගෙන සෙටින්ස් වලට එන්න ඕනේ. මම මේ විදිහට මගේ මියුසික් ප්ලේයර්ගේ සෙටින්ස් වලට එනවා. හරි, සෙටින්ස් වලට ආවට පස්සේ ඔයාට මේ සෙටින්ස් වල කොහේ හරි තැනක මෙන්න මේ විදිහට ස්ලීප් ටයිම් කියලා ඔප්ෂන් එකක් බලාගන්න ලැබෙවි. ඉතින් ඔයා මේ ඔප්ෂන් එකට මේ විදිහට යන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාට පුළුවන් ඔයා දාන සින්දුව ප්ලේ වෙන්න දැම්මට පස්සේ මේ ඔප්ෂන් එකට ගිහින් මෙතනින් කැමති ටයිම් එකක් තෝරගන්න. මම මේ විදිහට මෙතන මේ තියෙන 1 hour එහෙම නැත්නම් පැය 1යි කියන කාලය දෙනවා. ඉතින් මේ විදිහට තෝරන කාලය මත පමණයි සින්දුව ප්ලේ වෙන්නේ. ඒ ටයිම් එකට පස්සේ නිකම්ම මියුසික් ප්ලේයර් එක නතර වෙනවා. ඔයාගේ මියුසික් ප්ලේයර් එකේ මේ ඔප්ෂන් එක නැත්නම් ඔයාට පුළුවන් මම මේ භාවිතා කරන මියුසික් ප්ලේයර් එක ඔයාට ප්ලේ ස්ටෝර් එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඇප් එකේ සයිස් එක MB 3ක් පමණයි. මේ ඇප් එක හරහා අපිට පුළුවන් අපේ ෆෝන් එකේ සින්දු ප්ලේ වෙලා නතර වෙන කාලය සෙටප් කරගන්න. මේ විදිහට ඔයාට අවශ්‍ය කරන කාලය සෙටප් කරගන්න එක පමණයි තියෙන්නේ. ඊට පස්සේ දීපු කාල සීමාව ඇතුළත ඔයාගේ ෆෝන් එකේ ප්ලේ වෙන මියුසික් එක නතර වෙනවා. මේක ඔයාට මියුසික් ප්ලේයර් එකට පමණක් නෙවෙයි YouTube එකේ සින්දු දාලා ඔයා නිදා ගන්නවා නම් මේ තෝරන කාලය අනුව YouTube එකේ ප්ලේ වෙන සින්දුවත් නතර වෙනවා. ඉතින් මම හිතනවා මේ ඔප්ෂන් එක ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා. මම මේ විදිහෙන් ගේන ෆෝන් එක හරහා සින්දු අහන ඔයා දැනගත යුතුම හතරවෙනි රහස. හතරවෙනි රහස විදියට ඔයාට මම කියලා දෙන්නේ ඔයාට ඇහෙන නමුත් ඔයා නොදන්න ඕනෙම සින්දුවක් ආයිඩෙන්ටිෆයි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මොකක් හරි ගමනක් යන ගමන් හරි එහෙම නැත්නම් කැෆේ එකකට වෙලා ඉන්නවා. එතකොට ඔයාට ඇහෙනව සින්දුවක්. ඉතින් ඔයා ඒ සින්දුවට ගොඩක් කැමති. ඉතින් ඔයාට ඒ සින්දුව ඔයාගේ ෆෝන් එකට ගන්න අවශ්‍ය වෙනවා. නමුත් ඔයාට ඒ සින්දුව අඳුන ගන්න විදිහක් නැහැ. ඒ සින්දුවේ භාගයම දැනටමත් ප්ලේ වෙලා අවසන් නිසා. එහෙම නැත්නම් ඒ සින්දුව වෙනත් භාෂාවක නිසා ඔයාට Google YouTube වලව ටයිප් කරලා හොයා ගන්න විදිහක් නැහැ. ඉතින් දැන් මම මේ කියන විදිහට ඔයාට පුළුවන් ඕනෙම ප්ලේ වෙන නාඳුනන සින්දුවක් තප්පර කීපයක් ඇතුළත අඳුනගෙන ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. මේ ට්‍රික් එකට කිසිම ඇප් එකක් අවශ්‍ය වෙන්නේ නැති නිසා ඔයා මේක දැනගෙන ඉන්න එකත් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් දැන් ඔයාට මම මේ සඳහන් කරපු විදිහට හඳුනගන්න බැරි සින්දුවක් ප්ලේ වෙන අවස්ථාවලදී දැන් මම මේ කියන දේ කරන්න. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ හෝම් බටන් එක ටික වෙලාවක් ටච් කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එවි. දැන් ඔයා මෙන්න මෙතන මේ විදිහට 33ක් ප්ලේ වුණොත් ඒ 33 වල ටච් කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන මේ බලා ගන්න පුළුවන් වෙන කීබෝඩ් අයිකන් එක එකපාරක් මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ලැබෙනවා. වැඩ කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ විදිහට which song is this කියලා මෙන්න මේ විදිහට ටයිප් කරගන්න ඕනේ. ඊට පස්සේ ආ මෙන්න මෙතන මේ සෙන් අයිකන් එක දීලා මේක සෙන් කරගන්න. ඊට පස්සේ ආට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ලැබෙවි. ඉතින් දැන් ඔයාට කරන්න තියෙන්නේ නාඳුනන සින්දුව ප්ලේ වෙන පැත්තට ඔයාගේ ෆෝන් එක අල්ලන එක පමණයි. මගේ මේ වෙලාවේ මෙතන සින්දුවක් ප්ලේ වෙන්නේ නැති නිසා මම මේ විදිහට මගේ අනිත් ෆෝන් එක අතට අරගෙන මේ විදිහට සින්දුවක් ප්ලේ කරනවා. හරි, ඔයාලට පේනවා ඇති තප්පර කීපයක් ඇතුළත මේ ප්ලේ කරපු සින්දුව මොකක්ද කියලා හැම විස්තරයක් මට මේද ලැබිලා තියෙනවා. මෙතන මේ ප්ලේ වුණ සින්දුවේ නම මොකක්ද සහ හැම විස්තරයම මෙතන සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන මේ තියෙන අයිකන් එක දීලා මේ ප්ලේ වුණ සින්දුවේ වීඩියෝ එක අපිට YouTube හරහා නරඹන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් අඳුනන්න බැරි ඕනම සින්දුවක් තප්පර කීපයක් ඇතුළත ඩෙන්ටිෆයි කරලා ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ වීඩියෝ එකකින් අරගෙන එන අපිට ගොඩක් වැදගත් වෙන පස්වෙනි රහස ඔයා දැකලා ඇති අපි සින්දු අහන හැම ප්ලේ
share එකම මෙන්න මේ වගේ icon කීපයක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ icons අපිට මේ විදිහට change කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දේවල් දැනගෙන ඉන්න එක අපිට හිතා ගන්න බැරි තරම් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම ගොඩක් අය මේ දේවල් භාවිතා කරන්න දන්නේ නැති නිසා භාවිතයෙන් ඉවත් කරලා තියෙනවා. ඔයාලට මම මේ icons පිළිබඳව පැහැදිලි කරන්නම්. ඔයා සින්දුවක් play කරන වෙලාවට මෙන්න මේ විදිහට මේ icon එක තියෙන විදිහට ඔයාලට දා ගන්න පුළුවන්. මේ විදිහට මේ icon එක දාගෙන ඔයා සින්දුවක් play කරනවා නම් ඒ දාපු සින්දුව පමණයි එක දිගටම play වෙන්නේ. ඒ කියන්නේ ඔයාලේ play කරපු සින්දුව නැවත නැවතත් repeat වෙවි එකම සින්දුව play වෙනවා. ඒ වගේම මෙන්න මේ icon එක change කරගෙන ඔයාට සින්දුවක් play වෙන්න දා ගන්න පුළුවන්. මේ icon එක තියාගෙන play කළොත් ඔයා play කරන සින්දු ටික එක පිළිවෙලට පහළට play වෙලා අවසාන සින්දුවෙන් ඒ සින්දු ටික play වෙන එක නතර වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම music track එකම පිළිවෙලට play වෙලා ඊට පස්සේ අවසාන සින්දුවෙන් නතර වෙනවා. ඒ වගේම මෙන්න මේ icon එක change කරගෙන ඔයාට සින්දු play කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තියාගෙන ඔයා සින්දු play කරනවා නම් ඔයා play කරන සින්දු කවදාවත් නතර වීමක් සිදු වෙන්නේ නැහැ. එක දිගටම ඔයා නතර කරනකම් දවසම උනත් play වෙනවා. ඒ කියන්නේ සින්දු ටික පිළිවෙලට play වෙලා track එකේ උඩට ගිහිලා ආයෙමත් ඒ විදිහටම repeat වී play වෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ වගේ icon එකකුත් අපේ හැම music app එකකම බලා ගන්න පුළුවන්. මේ icon එක මෙන්න මේ විදිහට තියෙන විදිහට ඔයාලට දා ගන්න පුළුවන්. මේ විදිහට දැම්මොත් අපේ player එකේ තියෙන සින්දු අපිලිවලට play වෙන්න පටන් ගන්නවා. උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් අපේ songs play වෙන්නේ මෙන්න මේ විදිහට හරි පිළිවලට. මේ icon එක මේ විදිහට දා ගන්නවා නම් මෙන්න මේ ආකාරයට random විදිහට තමයි අපේ සින්දු play වෙන්නේ. ඒ කියන්නේ ඔයාලට පිළිවලට play වෙන්න අවශ්‍ය නම් මෙන්න මේ icon එක මෙන්න මේ විදිහට change කර ගන්න ඕනේ. ඉතින් මං හිතනවා මේ දේවල් ගොඩක් පුංචි පුංචි දේවල් වුණත් දැනගෙන ඉන්න එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මම මේ වීඩියෝ එකෙන් අරගෙන යන 6 වෙනි රහස දැන් මම මේ කියන විදිහට ඔයාලට පුළුවන් සින්දු play වෙනකොට ෆෝන් එකේ ටෝච් එකත් හරියට ස්ට්‍රෝබ් ලයිට් එකක් play වෙන ආකාරයට play වෙන විදිහට හදා ගන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ෆ්ලෑෂ් ලයිට් එකත් ඒ සින්දුවේ රිද්මයටම හරියට DJ show එක ස්ට්‍රෝබ් ලයිට් එකක වගේ හදා ගන්න. ඔයා කලුවරේ වගේ සින්දු play කළොත් මේක ගොඩක් ලස්සනට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා පළවෙනිටම ප්ලේ ස්ටෝර් එකට ඇවිල්ලා සර්ච් කරගන්න MP3 ස්ට්‍රෝබ් කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඇප් එකක් බලා ගන්න පුළුවන් වෙයි. මේ ඇප් එකේ සයිස් එක වෙන්නේ MB 4ක් පමණයි. ඉතින් මේ ඇප් එක මුල් වතාවට ඕපන් කර ගන්නකොට අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා මේ allow කියන ඔප්ෂන් එක දීලා මේන permission ඔක්කොම allow කර ගන්න ඕනේ. ඊට පස්සේ මේ ඇප් එක මේ විදිහට ඕපන් වෙනවා. දැන් ඔයා මේ local sound කියන එක දීලා මෙන්න මෙතන all music කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම සින්දුවක්ම බලා ගන්න පුළුවන් වෙයි. දැන් ඔයාලට පුළුවන් මෙතනින් කැමති සින්දුවක් play කර ගන්න. ඊට පස්සේ අපේ ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එකත් අපේ මියුසික් එකේ රිද්මෙටම ගොඩාක් ලස්සනට වැඩ කරනවා. ඔයා කරුවලේ වගේ මියුසික් ප්ලේ කරනවා නම් තමයි ගොඩාක්ම ලස්සනට අපිට මේ මියුසික් ලයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ මියුසික් එක්ස්පීරියන්ස් එක තවත් වැඩි කරගන්න. ඉතින් මෙන්න මේ දේවල් තමයි අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? නොදන්න එක දෙයක් හරි ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් සහ ගැටලු පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න කැමති කෙනෙක් නම් පහල තියෙන subscribe button එක click කරලා bell icon එක කෝල් දාගන්න. එතකොට මං අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මම මේ වගේ වීඩියෝ මගේ channel එකේ ගොඩාක් කරලා තියෙනවා. පහල තියෙන සමීර ටෙක් බ්‍රෝ කියන option එක දීලා හරි YouTube වල සමීර ටෙක් බ්‍රෝ කියලා search කරගෙන හරි මගේ හැම වීඩියෝ එකක්ම ඔයාලට නරඹන්න පුළුවන්. ඉතින් මේ දේවල් නොදන්න අය තව ගොඩක් ඉන්නවා. එයාට බලන්න වාගේ WhatsApp Facebook වල මේ වීඩියෝ එක share කරන්න. එහෙමනම් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.